ඇත්තටම අපිට සහෝදරයෙක් විදියට එයා හැමතිස්සෙම හිටියේ. අනිවාර්යෙන් මේ බඩු ට්‍රැවල් එක යන්න ඔයාලගේ ඊළඟ ටුවර් එක. අපි මේ දවස් පහ ඇතුලේ පුළුවන් තරම් උපරිම එන්ජොයි කරා. අපි. Ebato, technology, travel and retail. Hi hello. අද මම ඇවිල්ලා තායිලන්ඩ් ඇවිල්ලා දැන් දවස් පහක් අපි මෙහෙ ඉඳලා මමයි අක්කයි නංගි අම්මයි තාත්තයි ෆැමිලි එකම අපි එබාටෝ ට්‍රැවල් ඒජන්සි එක හරහා ඇවිල්ලා දැන් දවස් පහක් ඉඳලා අපි අද තමයි යන්නේ මෙහෙන්. අපි මේ දවස් පහ ඇතුලේ පුළුවන් තරම් උපරිම එන්ජොයි කරා. අපි ආපු ට්‍රැවල් ඒජන්සි එකේ එබාටෝ ට්‍රැවල් එකේ අපිව ගයිඩ් කරේ කවිඳු. එයා හරිම හොඳ විදියට ගැන අපිට අපි දන්නේ නෑ මේ ෆස්ට් ටයිම් මගේ ට්‍රැවල් කරන. එතකොට අපි කිසි දෙයක් දන්නේ නෑ. එයාපෝට් එකට එන තැන ඉඳන් ටිකට් ගන්න තැන ඉඳන් ටිකට් කවුන්ටර් එකට ගිහිල්ලා බෑග් චෙක් ඉන් කරන තැන ඉඳන් හැම දේම එකින් එකට කියලා දීලා හැම දේම හොඳට කරලා දුන්නා. අපිට කිසිම දෙයක් ගැන වොරි වෙන්න වුණෙත් නෑ. කිසිම දෙයක් ලේට් කරෙත් නෑ. හැම දේම ටයිම් මැනේජ්මන්ට් එකේ ඉඳන් එයා ඔක්කොම හරිම විදියට අපිට මේක හැන්ඩල් කරලා දුන්නා. ඉතින් එයාගේ ගයිඩ් එකත් එක්ක අපි මේක ලංකාවෙන් ඇවිල්ලා එයා අපිත් එක්කම අපේ ටීම් එකත් එක්කම ඇවිල්ලා එහෙම තායිලන්ඩ් වල ඉඳලා තායිලන්ඩ් අපි මුලින්ම පතාය ගියා. එහෙදි හැම දේම අපිට කියලා දුන්නා. මේ තැන්වල කන්න යන තැන ඉඳන් හැම දේම අපිට පෙන්නුවා. මේ රෙස්ටොරන්ට් එක හොඳයි, මේ විදිහට තමයි කරන්නේ මේ දේවල් කියලා. ඊට පස්සේ අපිව බැංකොක් එක්කන් ආවා. එතකොට ඒ යන ට්‍රැවල් කරන වාහනේ ඉඳන් එයා ඔක්කොම හරිම විදිහට ඇරේන්ජ් කරලා තිබ්බා. අපිට කිසිම අපහසුතාවයක් වෙන්නේ නැති විදිහට ෆුල් ෆැසිලිටිස් එක්ක. එතකොට ඒ හැම දේම ඇරේන්ජ් කරලා එයා බැංකොක් වලට ආවට පස්සේ අපිට ෂොපින් කරන තැන් කොයි කොයි ටයිම් වලදී ෂොපින් කරන්න ඕනද, ආරක්ෂා වෙන්නේ කොහොමද, අපේ සල්ලි පරිස්සම් කරගන්න, ඒ හැම දේම ගයිඩ් කරලා පිටිපස්සෙම හැම දේම හිටියා. ඇත්තටම අපිට සහෝදරයෙක් විදියට එයා හැමතිස්සෙම හිටියේ. අපි ගොඩක් ෆ්‍රෙන්ඩ්ලි වුණා. ඇත්තටම සහෝදරයෙක් විදියට කිසිම බයක් නැතුව හැම දේම අහලා කතා කරලා ගෑනු ළමයෙක් වුණත් එයාට එයත් එක්ක කතා කරලා හොඳට කිසිම ප්‍රශ්නයක් නැතුව කතා බහ කරලා මේ නොදන්න රටේ පරිස්සම් වෙන්න පුළුවන් ළඟ කෙනෙක් විදියට එයා හරිම හොඳින් හිටියා. ඉතින් ඇත්තටම හැම කෙනෙක්ටම හයිලි රෙකමන්ඩ් කරන්න පුළුවන් ඒජන්සි එකක් මේක. එබාටෝ ට්‍රැවල් අනිවාර්යෙන් ඔයාලා කවුරුත් කලින් ගිහිල්ලා නැත්තම් කිසිම විදිහකින් බය වෙන්න එපා. ඔයාලට කිසිම ප්‍රශ්නයක් නෑ. හැමදේම හොඳට කියලා දීලා හැමදේම පරිස්සමෙන් කරලා දෙන්න පුළුවන්. අනිවාර්යෙන් එබාටෝ ට්‍රැවල් එක යන්න ඔයාලගේ ඊළඟ ටුවර් එක. Thank you. Ebato, technology, travel and retail.